සුදු වෙන්න ඕන නම් ලස්සනම ලස්සන යෙලොවිෂ් කලර් එකක් ගන්න ඕන නම් ස්කින් එකට ඔයා පාවිච්චි කරන්න මෙන්න මේ ලනු සීක්‍රට් නිෂ්පාදන පෙළේ එන යලෝ ස්කින් නයිට් ක්‍රීම් එක. ඉතින් මේ නයිට් ක්‍රීම් එකෙන් ඔයාගේ ස්කින් එකේ පිම්පල්ස් තියෙනවා නම්, පිම්පල්ස් මාක්ස් තියෙනවා නම්, පිග්මන්ටේෂන් තත්ත්ව තියෙනවා නම්, සන්බර්න් තියෙනවා නම්, මොනවා හරි බ්ලීචින් ප්‍රොඩක්ට් එකක් මේ වෙනකොට පාවිච්චි කරලා ස්කින් එක සෑහෙන ඩැමේජ් වෙලා තියෙනවා නම් ඔයාට මේ නයිට් ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් කියන්න ඕන අපි මොන ප්‍රොඩක්ට් එක පාවිච්චි කරත් අපේ සමට නයිට් ක්‍රීම් එකත් එක්ක ඔයාගේ ස්කින් ටයිප් එක අනුව ඔයාගේ සමට ගැලපෙන ෆේස් වොෂ් එකක් තෝරගෙන පාවිච්චි කරන්න ඕන. එතකොට තමයි ඔයාට 100%ක් හොඳම රිසල්ට් ගන්න පුළුවන්. ඉතින් නයිට් ක්‍රීම් එක ගැන කතා කරොත් එහෙම මේකේ කොජික් ඇසිඩ්, ග්ලූටතයෝන්, ඇල්ෆා ආබියුටින්, ෂියා බටර්, ජොජෝබා ඔයිල් වගේ සමට හිතකර සංයුතික යොදාගෙන තමයි නිෂ්පාදනය කෙරෙන්නේ. ඒ වගේම වැදගත්ම දේ තමයි මේක ඕන තරම් කාලයක් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අවුරුද්දක් මාසයක් ඕන තරම් කාලයක් පාවිච්චි කරලා ප්‍රොඩක්ට් එක ඔයාට මේ කලර් එක ඇති නම් කියලා හිතනවා නම් නවත්තන්න පුළුවන්. නැවැත්තුවට පස්සේ ඔයාගේ ස්කින් එකට කිසිම ඩැමේජ් එකක් ඇති වෙන්නේ නෑ. ඒ කියන්නේ ක්‍රීම් එක ගානකන් සුදු වෙලා නවත්තපු ගමන් ස්කින් එකේ පිම්පල්ස් ඇවිල්ලා තිබුණට වඩා ස්කින් එක ඩාර්ක් වෙලා ආසාත්මිකතා ඇති වෙලා පාරකට බහින්න බැරි තරම් මූණ සවුත් වෙන එහෙම කිසිම දෙයක් වෙන්නේ නෑ. ඒක තමයි විශේෂත්වය. ඔයාට ලස්සන යලොවිෂ් කලර් එකක් රන්වන් පාට සමක් ඔයාගේ සමට ගන්න පුළුවන්. අවශ්‍ය කලර් එක ආවා නම් ඕන නම් නවත්තන්න පුළුවන්. එහෙම නැත්නම් ඒ කලර් එක මේන්ටේන් කරන් යන්න පුළුවන්. ඉතින් ලව් සීක්‍රට් කියන්නේ රජයේ ලියාපදිංචි ආයතනයක්. මේ නිෂ්පාදන පාවිච්චි කරන්නේ කොහොමද? මේකේ අන්තර්ගත වෙලා තියෙන්නේ මොනවාද? එක්ස්පයරි ඩේට්, මේවා හදන තැන්, එතකොට එයාලගේ ෆෝන් නම්බර්ස්, ඒ එක්කම රෙජිස්ටර් නම්බර් එක, මේ හැම දෙයක්ම ඔයාලට ප්‍රොඩක්ට් එකේ සඳහන් වෙලා එනවා. ඉතින් ඒක නිසා බය නැතුව ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ලව්ලි සීක්‍රට් Facebook page එකට ගියොත් ඔයාලට රිසල්ට් ඕන තරම් බලා ගන්න පුළුවන්. පාවිච්චි කරලා තියෙන අයගේ ෆීඩ්බැක් ඇති තරම් තියෙනවා. සහ මේ දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා වැඩිදුර විස්තර ඔයාලට ලබා ගන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් අවුරුදු 18 වැඩි ඕනම කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් නයිට් ක්‍රීම් එක වගේම ඔයාට බොඩි එකේ කලර් එකත් මුහුණ වගේම මේ ඇඟපතේ කලර් එකත් ඒ විදිහට හදා ගන්න ඕන නම් බොඩි ක්‍රීම් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මං චුට්ටක් ඔයාලට නයිට් ක්‍රීම් එක පෙන්නන්නම්. මේක අර බ්ලීචින් ක්‍රීම් වගේ නෙමෙයි. ගාපු ගමන් ඉක්මනින් සමට උරා ගන්නවා. ගෑවද නැද්ද කියලා හිතා ගන්න බෑ. ඉක්මනින් මේක සමට උරා ගන්නවා. සුවඳ විතරයි තියෙන්නේ. ඉතින් ඒක නිසා මෙන්න මේ විදිහට ක්‍රීම් එක එන්නේ. මේක ගාන් ඉන්නත් හරිම ලේසි, කියන්නේ අපහසුතාවයක් නැහැ පිටි ගෑව වගේ සහ හොඳට සමට උරාගෙන හොඳ මොයිස්චරයිස් එකක් වගේ. ඉතින් මේක පාවිච්චි කරන ගොඩාක් අය ඉන්නවා. පාවිච්චි කරන අය ඇත්තටම කියන්නේ නැහැ මම පාවිච්චි කරන්නේ මොකද්ද කියලා. මොකද ඒ තරම් ගොඩාක් හොඳ ප්‍රොඩක්ට් එකක් මේක. ඉතින් පාවිච්චි කරන අය ඉන්නවා නම් මම හිතනවා ඉතින් එයාලගේ අදහස් අනිවාර්යෙන් සඳහන් කරයි කියලා. ඉතින් වැඩිදුර විස්තර සඳහා ඔයාලට පුළුවන් මේ දාලා තියෙන WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාලා සම්පූර්ණ විස්තර ලබා ගන්න. එතකොට love secret night cream, body cream, face wash, body butter, එතකොට සීරම් වර්ග, ස්ක්‍රබ් වර්ග, විටමින් C ජෙල් සෑහෙන ලොකු රේන්ජ් එකක් එනවා. ඉතින් ඔයාලගේ ස්කින් ටයිප් එක අනුව හොඳ ස්කින් කෙයාර් රුටීන් එකක් හදාගෙන ඔයාලට ලස්සන හෙල්දි ස්කින් එකක් ලබා ගන්න පුළුවන්. ලස්සන රන්වන් පාට සමක් ඔයාලට මේ නිෂ්පාදන මගින් ලබා ගන්න පුළුවන්. ඉතින් වැඩිදුර විස්තර සඳහා ඔයාලට පුළුවන් මේ දාලා තියෙන WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාලා ඉක්මනින් ලබා ගන්න..